everyone, welcome back to my channel. ඔන්න මං හිතුවා අද කාර්පෙට් ඔයිල් එක හදලා බලන්න ඕනේ කියලා. මේක ගොඩක් YouTube එකේ viral වුණා. එතකොට කොණ්ඩේ එනවා කියනවා, කොණ්ඩේ අනේක නවතිනවා කියනවා. ඉතින් මමත් හිතුවා ගෙදරදී හදලා බලන්න. එහෙනම් යම් වීඩියෝ එකට. මුලින්ම මම කරපිංචා ටික එතකොට රතු ලූණු උළුහාල් මේ ඔක්කොම ටික වංගෙඩියට දාලා හොඳට තලා ගත්තා. කරපිංචා මම හොඳට හොදලා වේලලා තමයි අරන් තියෙන්නේ, වතුර පොඩ්ඩක්වත් නැහැ. මේ තියෙන්නේ හදාගත්ත කරපිංචා පේස්ට් එක. මේක බ්ලෙන්ඩ් එකේ වුණත් ඔයගලන්ට හදාගන්න පුළුවන්. ඊට පස්සේ භාජන ලිපේ තියලා එකට සුදු පොල් තෙල් මේ විදිහට මම දාගන්නවා. මෙෂර්මන්ට් එකක් නෑ ළමයි, ඉතින් හිතේ මිමට ඔන්න දාගත්තා. ඊළඟට මම මේ ටික පෙරා ගන්න වෙනම භාජනයක් ලෑස්ති කරගත්තා. මේ විදිහට සුදු රෙදි කෑල්ලක් දාලා ඒකට තමයි මම මේ තෙල් ටික පෙරාගන්නේ. මේ තියෙන්නේ ඉතින් මං හදාගත්ත කරපිංචා තෙල් එක. දැන් තියෙන්නේ කොණ්ඩේ ඇප්ලයි කරන්න. ඔන්න ඔය විදිහට තමයි කරපිංචා hair oil එක මම ගෙදරදී හැදුවේ. ඉතින් යන්න කලින් මතක් කරනවා මේ වීඩියෝ එක like කරන්න, ඒ වගේම share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා.